හෙලෝ හෙලෝ ළමයි, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ධර්ම ක්ලෝතින් අපි ඔයාලා අපිට ඕඩර් කරන ලස්සන ලස්සන ටී-ෂර්ට් ලස්සනට පැකින් කරලා ඔයාලට මේවා එවන්න ගත්ත පැකින් පැකේජ් එක පොඩි වීඩියෝ එකක් තමයි අද මං ගෙනාවේ. මුලින්ම තියෙනවා පොඩි thank you card එකක්. ඒකේ බ්ලැක් බැක්ග්‍රවුන්ඩ් එක තමයි හදලා තියෙන්නේ. ඒකේ ඉස්සරහා ඔන්න ඔය විදිහට ධර්ම ක්ලෝතින් අපේම ලෝගෝ එක ගහලා තියෙන්නේ. ඔය තියෙන පිටිපස්ස. ඊට පස්සේ තියෙනවා කියුට්ම කියුට් පොඩි ස්ටිකර් කාඩ් එකක්. අපේම ලෝගෝ එක ගහලා තියෙන ඔන්න ඔය විදිහට ධර්ම ක්ලෝතින් ලෝගෝ එක ගහපු. ඊළඟට තියෙන්නේ අපේ ටැග් කාඩ් එක. ඔන්න ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. ඒකෙත් ලෝගෝ එක තියෙනවා මුලින්ම ගහලා. ඒකට තව පොඩි රිබන් එකක් දාලා හදන්න ඕනේ. මොකද ඔයාලට එතකොට බුක් මාක් එකක් විදිහට මතක හිටින්න ළඟ තියාගන්න පුළුවන් නේ. ඔන්න ඊළඟට තියෙන අපේ කොරියර් බෑග් ටික. ඒක බ්ලැක්, ඒකත් බ්ලැක් කලර් තමයි එන්නේ. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඩිසයින් එක ක්වොලිටියට හදලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඒකත් හරිම ලස්සනයි. ඔන්න ඉතින් අවසානටම තියෙනවා සිප් බෑග් එක තමයි තියෙන්නේ. ඒකත් බ්ලැක් කලර්ම තමයි එන්නේ. අර ඩිසයින් එකම අර ලෝගෝ එකම තමයි තියෙන්නේ. ඒකේ ෂිපර් එක නම් මාරම ක්වොලිටි මාරම හයියට තියෙනවා. ඔයාලට පස්සේ කාලෙක වුණත් ආයෙම වෙන වැඩකට වුණත් මේ බෑග් එක ආයෙ යූස් කරන්න පුළුවන්. ඒ තරම් හොඳට හදලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක තියෙන්නේ. මේ බඩු ටික පෙන්වන්න තමයි මේ වීඩියෝ එක ගත්තේ. ඇත්තටම කියන්න ඕනේ වීඩියෝස් වලට ලයික් කමෙන්ට් නම් අඩුයි. ෆලෝ කරන්නෙත් නැහැ. ඔයාලට පුළුවන් නම් මට සපෝට් එකක් විදිහට වීඩියෝ වලට ලයික් කරලා කමෙන්ට් කරලා මාව ෆලෝ කරගෙන යන්න.